ආයුබෝවන් යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද පැන්ටි টොප් එක ටයිටේනියම් කරන්න කියලා. මුලින් ඉඳන්ම මම ඔයාලට කියලා දෙන්නම් ටයිටේනියම් කරන්නේ කොහොමද කියලා. මේකට අද යොදා ගන්න ඩිසයින් එක තමයි ඩාර්ක් ග්‍රේ එකයි බ්ලැක් එකයි බ්ලැක් ෂේඩඩ් එක. ඩාර්ක් ග්‍රේ බේස් එකේ බ්ලැක් ෂේඩඩ් ටයිටේනියම් එක තමයි මේකට කරන්න හදන්නේ. පැන්ටි টොප් එක දැන් සුද්ධ කරගෙන ඉවරයි. සුද්ධ කරගෙන පිරිසිදු කරගෙන ඉවරයි. මේ ඉතින් හොඳට පිරිසිදු වෙන්න ඕන. නැත්නම් ඩස්ට් එක තිබුණොත් අල්ලන්නේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේවට මාස්කින් ටේප් ගහ ගන්න ඕන. පොටි එකට සෙට් වෙන්න වෙන්න. මෙතන ඉඳන් මැනලා ආන්ට මාස්කින් ටේප් ගහ ගන්න ඕන. ඒකල තමයි ඒකෙන් පල්ලෙහා ටයිටේනියම් එක ඇප්ලයි කරන්නේ. ඔන්න එහෙනම් දැන් අපි ටයිටේනියම් ඩාර්ක් ග්‍රේ කලර් එක මික්ස් කරගෙන ඉවරයි. හරි ඔන්න අපි ටයිටේනියම් ග්‍රේවි එක නම් හදාගෙන තියෙන්නේ. මෙන්න මේ වගේ බල්ක් එකක් වෙන විදිහට මේ වගේ ග්‍රේවි එක හදා ගන්න ඕනේ. පැන්ටි টොප් එකේ ෆස්ට් කෝඩ් එක ඇප්ලයි කරගෙන ඉවරයි. මේක තමයි ෆස්ට් කෝඩ් එක. තනින් වේලී ගෙනිනවා වලට පේනවා. මේක පැය 12ක් විතර හොඳට වේලෙන්න ඕන. වේලුණාට පස්සේ කරන ටික ඉතුරු ටික ඔයාලට බලා ගන්න පුළුවන්. පැය 12කට පස්සේ හොඳට වේලිලා තියෙනවා. සිංක් එක තියෙන තැන හදා ගන්න ඕනේ. සෙකන්ඩ් කෝඩ් එක ඇප්ලයි කරන්න තමයි හදන්නේ. සෙකන්ඩ් කෝඩ් එකත් ඇප්ලයි කරලා තියෙන්නේ. ගොඩක් දුරට වෙයිලා තියෙන්නේ. බලමු ඊට පස්සේ අපි මොකද්ද කරන්න කියලා. හරි ඔන්න සුබ උදෑසනක් කියලා පිළිගන්නවා. ඊළඟ දවසේ සෙකන්ඩ් කෝඩ් එකේ පසුව දැන් හොඳට සෙකන්ඩ් කෝඩ් එක වෙයිලා තියෙන්නේ. දැන් කපා ගන්න ඕනේ මේක. ඊළඟට තමයි ෆයිනල් කෝඩ් එක ඇප්ලයි කරන්නේ.
ඔන්න එහෙනම් අපේ titanium pantry top එකේ අපි second coat එකත් sand papers වලින් කපාගෙන ඉවරයි. දැන් හොඳ smooth එකක් තියෙනවා. අපිට දැන් pattern එක ගහගන්න තමයි තියෙන්නේ. pattern එක ගහන්න ඉස්සෙල්ලා අපි බලන්න ඕන මේ edges එහෙම අඩුපාඩු තියෙනවා නම් ඒවයි හදලා ඉවර කරන්න ඕන. ඊට පස්සේ තමයි pattern එක අපි apply කරගන්නේ. අපේ pantry top එකේ design එක කරලා ඉවරයි දැන්. titanium එක දැන් හොඳට වේලෙන්න ඕන පැය 6ක් විතරපත්. ඊට පස්සේ කරන ටික මම ඔයාලට පෙන්නන්නම් මොකද කරන්න කියලා. තව මේ edges එහෙම කපා ගන්න ඕන. final coat pattern එකත් අපි කපාගෙන තියෙනවා. edges කපාගෙන කොහොම finish කරලා තියෙනවා. coat කරන්න තමයි හදන්නේ බලන්න. first coat එකේ පසුව හරි යාළුවනේ අපේ titanium pantry top එකේ දැන් top coat එක කරගෙන තියෙන්නේ. දැන් තියෙන්නේ wax එක කරන් තමයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති කොහොමද shine එක කියලා. ඔයාලට matte finish එකක් ගන්න ඕන නම් wax එකට යන්න නැතුව මේ විදියට top coat එකෙම finish කර ගන්න ඕනේ. wax එකෙන් වෙන්නේ shine එක වෙන එක තමයි. wax එක නොතිබුණාමත් මේ විදිහේ shine එකක් ඔයාලට තියෙනවා. ඔයාලට පේනවා ඇතිනේ. මේට වැඩි shine එකක් ඕන නම් wax එකක් කරගෙන පොලිෂනර් එකෙන් අල්ලන්න ඕනේ. මේකත් කරලා ඔයාලට පෙන්නන්නම් කොහොමද අවුට්පුට් එක කියලා.
හරි දැන් ඔයාලට පේනවා ඇති අපේ titanium pantry top එකේ output එක කොහොමද කියලා. Titanium pantry top එකේ වැඩ කටයුතු අවසానයි. ඔයාලටත් මේ වගේම pantry top එකක් කරගන්න ඕන නම් මේ වීඩියෝ එකේ මගේ නම්බර් එක දානවා. ඔයාලටත් පුළුවන් මට කතා කරලා කොහොමද කරගන්නේ කියලා දිනයක් වෙන් කරගන්න. මේ වීඩියෝ එක හොඳයි නම් මගේ channel එක subscribe කරන්න කියලා මම ඉල්ලනවා. like කරන්න, share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක අරගෙන යනවා. ඔයාලට උත්සාහයි කියලා මම ප්‍රාර්ථනා කරනවා.